තෙරුවන් සරණයි සිරු දෙනාටම. පින්වතුනි, මේ සසරේ ගමන් කරන සත්වයන් වැඩිපුරම දුකටපත් කරන්න හේතුන කාරණාව පිළිබඳව තමයි මේ ධර්ම දේශනාවෙන් ඔබට පැහැදිලි කරන්නේ. පින්වතුනි, යම් කෙනෙක් අතින් මව ඝාතනය වෙන්නේ, පියා ඝාතනය වෙන්නේ, අනන්තාරය පාප කර්මයන් පහම සිද්ධ වෙන්නේ. ඒ වගේම තවත් ආර්ය උපවාදයේ වැනි නියත මිත්‍යා දෘෂ්ටිය වැනි එවැනි වූ බරපතල අකුසලයන්ට නැඹුරු වෙන්නේ යම්කිසි ප්‍රධාන කාරණාවක් නිසා. ඒ තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය. සසරේ ගමන් කරන සත්වයන් වැඩිපුරම දුකටපත් කරපු, වැඩිපුරම පීඩාවටපත් කරපු හේතුවක් තියෙනවා නම් ඒ තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය. සක්කාය දිට්ඨිය තියෙන තුරාවට යම් සත්වයක් සතර පායෙන් නිදහස් වෙලා නැහැ. නිරේ යම් තාක් දුකක් පීඩාවක් තියෙනවා නම් වචනෙන් විස්තර කරන්න බැරි තරම් මහා දුක් ගින්නක් නිරේ තියෙනවා නම් ඒ සියලුම දුක නැවත ලැබෙන්න පුළුවන් මෙන්න මේ සක්කාය දිට්ඨිය තියෙනවා නම්. പ്രേත ලෝකේ, අසුර ලෝකේ යම් තාක් දුකක් තියෙනවා නම් ඒ සියලුම දුකටපත් වෙන්න සම්පූර්ණ අවකාශ තියෙනවා. සක්කාය දිට්ඨිය තියෙනවා නම් කෙනෙකුගේ හිතේ. ඔබට මතක තියෙන තරමට, ඔබ අහලා තියෙන තරමට, ඔබ දැකලා තියෙන තරමට සත්ව ලෝකේ යම් තාක් පීඩාවක් තියෙනවා නම් ඒ සියලු පීඩාවන් වලටත් උරුමකම් කියන්න පුළුවන් මෙන්න මේ සක්කාය දිට්ඨිය තියෙනවා නම්. පින්වතුනි, මනුෂ්‍ය ලෝකයේ බොහෝ දුක් කම්කටොළු වලට මැදි වෙලා බොහෝ දුක් විඳින මිනිස්සු ඉන්නවා. විවිධාකාර දුක් පීඩා, කායික පීඩා, මානසික පීඩා කොයිතරම් තියෙනවද මිනිස්සුන්ට? මේ සමස්ත ලෝකවාසීන් ගැන කල්පනා කරනකොට හැම කෙනෙකුටම ආවේනික දුකක් තියෙනවා මනුෂ්‍ය ලෝකයේ විඳින. සමහර අයට ඒ දුක් පීඩා ඊටාම උග්‍රයි. බහුතරයක් ගත්තොත් මේ මිනිස්යන් අතර ඉන්න ජීවත් වෙන මිනිස්යන් අතර බහුතරයක් දෙනා ගත්තොත් බොහෝ දුක් පීඩා වලට මැදි වෙලා ඉන්නේ. සමහර අයට තියෙන දුක් පීඩා ගැන වචනෙන් ප්‍රකාශ කරගන්න බෑ. සමහර අය දුක් විඳිනවා, ඒක තව කෙනෙක්ට කියන්න බෑ. සමහර අය මේ ලෝකේ ඉන්න අයට පෙනිපෙනී දුක් විඳිනවා. පිහිටක් නැහැ, පිරිසරණක් නැහැ. ඒ වගේ කියන්න බැරි තරම් මහා දුක්ඛන්දරාවන් විඳින මිනිස්සු තමයි මේ ලෝකේ ඉන්නේ. මනුෂ්‍ය ලෝකයේ යම් තාක් මිනිසයන් ඊතා උග්‍ර කටුක දුක් වේදනාවල් විඳිනවා නම් කායික වශයෙන්, මානසික වශයෙන් ඒ සියල්ලටම හේතුනේ පින්වතුනි ප්‍රධාන වශයෙන් සක්කාය දිට්ඨිය. එහෙමනම් යම් කෙනෙකුට සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න පුළුවන් වුණොත් ඒ වචනයෙන් ප්‍රකාශ කරන්න බැරි තරම් මහා දුක් ගින්නෙන් නිදහස් වෙනවා. සතර අපායෙම නිදහස් වෙනවා. සුගතියක ඉපදුනත් සෞම්‍ය ජීවිත ගත කරන්න අවස්ථාව ලැබෙනවා. සක්කාය දිට්ඨිය තියෙන සත්වයන්ට පුතඥ කියලා හඳුන්වනවා. සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරාම ඒ අයට කියනවා සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෝ කියලා. පින්වතුනි, අද ධර්ම දේශනාවට මාතෘකා කරගන්නේ මෙන්න මේ සක්කාය දිට්ඨිය පිළිබඳව. සක්කාය දිට්ඨිය පිළිබඳව ඊට හොඳින් වටහාගෙන තිබීම සක්කාය දිට්ඨිය ප්‍රහාණය කිරීමට උපකාරයි. සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන ප්‍රතිපදාව හොඳින් තේරුම් ගන්නට මේ සක්කාය දිට්ඨිය කියන්නේ කුමක්ද? සක්කාය දිට්ඨිය කියන්නේ කුමක්ද කියන කරුණ වටහාගෙන තිබීම ඊටම උපකාරයි. ඒ නිසා පින්වතුනි, මේ කෙටි ධර්ම දේශනාව හොඳින් ශ්‍රවණය කරලා සක්කාය දිට්ඨිය තමන් තුළ ක්‍රියාත්මක වන ආකාරය ප්‍රායෝගිකව අත්දකින්න. සක්කාය දිට්ඨිය කියන්නේ කුමක්ද කියලා ඊටා හොඳින් තේරුම් ගන්න. එය ඔබට ඊටාම උපකාරයි. සක්කාය දිට්ඨිය ප්‍රහාණය කළ මේ ජීවිතයේදී මුතුම් සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් බවට පත් වෙන්න. ඒ සඳහා මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මේ කරුණු පැහැදිලි කරන්නම්. පින්වතුනි, සක්කාය දිට්ඨිය කියලා කිව්වහම වචන දෙකක් තියෙනවා මෙතන. සක්කාය කියලා කියන්නේ එක වචනයක්, දිට්ඨිය කියන්නේ එක වචනයක්. මොකද්ද සක්කාය කියන්නේ? පංච උපාදානස්කන්ධා සක්කායෝ වුත්තෝ භගවාති. භාග්‍යතුන් වහන්සේ මේ සක්කාය කියලා හඳුන්වන්නේ පංච උපාදානස්කන්ධයට. එහෙනම් හොඳට මතක තියාගන්න, සක්කාය කියලා කියන්නේ මොකද්ද? පංච උපාදානස්කන්ධයට. රූප උපාදානස්කන්ධේ, වේදනා උපාදානස්කන්ධේ, සංඥා උපාදානස්කන්ධේ, සංකාර උපාදානස්කන්ධේ, විඥාන උපාදානස්කන්ධේ කියන මේ ස්කන්ධ පංචකයට තමයි සක්කාය කියලා කියන්නේ. එතකොට දිට්ඨිය කියන්නේ
අභිනිවේෂ පරාමාසෝ දිට්ටි. යම් වැරදි වැටහීමකින් යුක්තව දැඩිව අල්ලා ගැනීමක් තියෙනවා නම් ඒකට කියනවා දෘෂ්ටියක් කියලා. මොකද්ද? වැරදි වැටහීමකින් යුක්තව වරදවා වටහාගෙන යමක් දැඩිව අල්ලගෙන ඉන්නවා නම් ඒකට කියනවා දිට්ඨියක් කියලා. එතනක් තියෙනවා කරුණු දෙකක් සලකන්න. මොකද්ද? වරදවා වටහා ගැනීමකුත් තියෙනවා, දැඩිව ග්‍රහණය කිරීමකුත් තියෙනවා, අල්ලා ගැනීමකුත් තියෙනවා. එහෙම දෙයකට තමයි මේ දිට්ඨිය කියලා කියන්නේ. ඔන්න බලන්න. එතකොට සක්කාය දිට්ඨිය කියන්නේ මොකද්ද? සක්කාය පිළිබඳ වරදවා වටහාගෙන සක්කාය දැඩිව ග්‍රහණය කර ගැනීමට කියනවා සක්කාය දිට්ඨිය. එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධය කෙරෙහි වරදවා වටහා ගැනීම නිසා පංච උපාදානස්කන්ධය දැඩිව ග්‍රහණය කර ගැනීමට කියනවා සක්කාය දිට්ඨිය කියලා. දැන් සක්කාය කියන එක පැහැදිලි. පංච උපාදානස්කන්ධේ. දිට්ඨිය කියලා කියන්නේත් පැහැදිලි. දිට්ඨියත් පැහැදිලි. මොකද්ද? වරදවා වටහා ගැනීම. පංච උපාදානස්කන්ධය කොහොමද වරදවා වටහා ගන්නෙ? අන්න ඒක අපි තේරුම් ගන්න ඕනේ. රූපං අත්තතෝ සමනුපස්සති. ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ රූපය තමා ආත්මය කියලා වටහා ගන්නවලු. ඔන්න ඊටාම වැදගත් කරුණක් පින්වතුනි තේරුම් ගන්න. මොකද්ද මේ වරදවා වටහා ගැනීම? රූපය තමා ආත්මය කියලා. ඒ වගේම හිතා ගන්නවලු රූපවන්තං වා අත්තානං. ආත්මය කියලා දෙයක් තියෙනවා රූපයෙන් හැදිච්ච. අත්තිනිවා රූපං. ආත්මය ඇතුලේ රූපේ තියෙන්නේ කියලා වරදවා වටහා ගන්නවලු. රූපස්මින් වා අත්තානං. රූපය ඇතුලේ තමයි ආත්මය තියෙන්නේ කියලා වරදවා වටහා ගන්නවලු. මම මේ කරුණ ඔබට විස්තරාත්මකව පැහැදිලි කරන්නම්. බලන්න මේ කරුණු හතර. රූපං අත්තතෝ සමනුපස්සති රූපවන්තං වා අත්තානං සමනුපස්සති අත්තිනිවා රූපං සමනුපස්සති රූපස්මින් වා අත්තානං සමනුපස්සති. මෙතන මේ අත්ත කියන වචනයක් කියුණා. මොකද්ද මේ අත්ත කියන්නේ? ඊට සරලව ප්‍රකාශ කරොත් පින්තුනි ආත්මය කියන එක තමයි අත්ත කියලා කියන්නේ. රූපය කියලා කියන්නේ රූපස්කන්ධයට අයිති එකක්. අන්න සක්කායට අයිති කොටසක්. සක්කාය කියන එක කොටස් පහක් තියෙනවානේ. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියලා. එතකොට මේ රූපස්කන්ධය කියලා කිව්වහම ඒක ගොඩක් රූපස්කන්ධය කියලා කිව්වහම ලොකු පරාසයක් ඒකට තියෙනවා. පඨවි ආපෝ තේජෝ වායෝ කියලා සතර මහා ධාතු තියෙනවා නම් සතර මහා භූත රූප තියෙනවා නම් ඒ සියල්ලමත් රූප තමයි. වර්ණ ගන්ධ රස ස්පර්ශ ආදී ශබ්ද ආදී උපාදාය රූප තියෙනවා නම් ඒවත් රූප තමයි. එතකොට මේ සියල්ලම තමයි රූපස්කන්ධයට ගැනෙන්නේ. නාම රූප පිළිබඳව මා මීට කලින් පවත්වපු දේශනා ශ්‍රවණය කරා නම් මේ කරුණ ඉතා හොඳින් පැහැදිලි වෙනවා. මේ රූප ධර්මයන් නාම ධර්මයන් මම විස්තරාත්මකව පැහැදිලි කරන්නේ නැහැ මේ දේශනාවේදී. නමුත් ඔබට කෙටියෙන් පැහැදිලි කරන්නම්. පින්වතුනි සක්කාය කෙරෙහි මොකද තියෙන වැරදි දෘෂ්ටිය? ආත්ම දෘෂ්ටිය. අන්න පංච උපාදානස්කන්ධය කෙරෙහි ආත්ම දෘෂ්ටිය තිබීම තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය කියන්නේ. සක්කාය දිට්ඨිය කියන එකේ ප්‍රධාන අර්ථය මොකද්ද? ආත්ම දෘෂ්ටිය. රූපස්කන්ධය ආත්මීයයි කියලා හිතනවා. වේදනා ස්කන්ධය ආත්මීයයි කියලා හිතනවා. සංඥා ස්කන්ධය ආත්මීයයි කියලා හිතනවා. සංස්කාර ස්කන්ධයන් ආත්මීයයි කියලා හිතනවා. විඥාන ස්කන්ධයන් ආත්මීයයි කියලා හිතනවා. මෙන්න මේ ආත්ම දෘෂ්ටියට තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. ආත්ම දෘෂ්ටිය කියලා කියන්නේ මොකද්ද? ආත්මීයයි කියලා කියන්නේ පවතිනවා කියන එක. පැවැත්මක් තියෙනවා කියන හැඟීම තමයි ආත්මීයයි කියලා කියන්නේ. ආත්ම දෘෂ්ටි ඉතා නිවැරදිව තේරුම් ගමු. මොකක්ද පවතින්නේ? පින්වතුනි මේ ආත්ම දෘෂ්ටිය පෝෂණය වන හැඟීම් දෙකක් තියෙනවා. ඒ තමයි මම සහ මගේ කියන හැඟීම. මම පවතිනවා, මම නැමැති ආත්මයක් තියෙනවා කියලා හිතෙනවා. ඒකටත් කියනවා ආත්ම දෘෂ්ටිය කියලා. ඒ වගේම මගේ දේවල් තියෙනවා කියලා හිතෙනවා. ඒකටත් කියනවා ආත්ම දෘෂ්ටිය. එතකොට ආත්ම දෘෂ්ටිය කියන එක පෝෂණය වෙන්නේ මොන වගේ හැඟීමකින්ද? මම මගේ කියන හැඟීමකින්. මම කියලා ආත්මයක් පවතිනවා කියන හැඟීම සක්කාය දිට්ඨිය. ඒ වගේම මගේ දේවල් තියෙනවා කියලා හිතන එකත් සක්කාය දිට්ඨිය. පින්වතුනි මම කියන හැඟීම සහ මගේ කියන හැඟීම
සක්කාය දිට්ඨිය විදිහට ක්‍රියාත්මක වෙන්නේ පෘථග්ජනයෙක්ගේ මනසේ. පෘථග්ජනයට තමයි මම මගේ කියන හැඟීම සක්කාය දෘෂ්ටිය විදිහට ක්‍රියාත්මක වෙන්නේ. හැබැයි සක්කාය දිට්ඨිය නැති ප්‍රහාණය කරපු මේ සෝතාපන්න සකෘදාගාමි අනාගාමි කියන ආර්ය උත්තමයන්ට මම මගේ කියන හැඟීම ක්‍රියාත්මක වෙනවා. හැබැයි සක්කාය දිට්ඨිය විදිහට නෙමෙයි අස්මිමානයේ විදිහට. මේ මම පැහැදිලි කරන්නම් ඔබට මේ දේශනාවේ අවසානයේදී තවදුරටත් මම මගේ කියන හැඟීම ආකාර දෙකකට ක්‍රියාත්මක වෙනවා. මේ මම මගේ කියන හැඟීම සක්කාය දිට්ඨිය විදිහටයි අස්මිමානයේ විදිහටයි කියන මේ දෙකෙන්ම ක්‍රියාත්මක වෙනවා පෘථග්ජනයෙක්ගේ සිතේ. පෘථග්ජනයෙක්ගේ సంతානයේ තුල. හැබැයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරාම මම මගේ කියන හැඟීම ක්‍රියාත්මක වෙන්නේ අස්මිමානයේ විදිහට. මේ ඊතාසියුම් කරුණක්. හැබැයි Taman තුලින් හොඳට අවබෝධ කරගත්තොත් සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන විදිහ ඒ කෙනාට හොඳට තේරුම් ගන්න පුළුවන් සක්කාය දිට්ඨිය කියන්නේ මොකද්ද අස්මිමානය කියන්නේ මොකද්ද කියලා. එකපාරට ධර්මදේශනාවක් ඇහුවට Taman තුල සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන විදිහයි අස්මිමානය ක්‍රියාත්මක වෙන විදිහයි දෙක වෙන වෙනම අඳුර ගන්න බැරි වෙන්න පුළුවන්. බොහෝ දුරට එහෙම හැකියාවක් නැහැ. හොඳ ධර්ම අධ්‍යයනයකින් පසුව අවබෝධ කරගන්න පුළුවන් වෙනවා මොකද්ද මේ අස්මිමානය සහ සක්කාය දිට්ඨිය කියලා. ඉතින් පින්වතුනි මේ දේශනාවෙන් ඔබට විස්තරාත්මකව පෙන්වා දෙන්නේ සක්කාය දිට්ඨිය පිළිබඳව. ඒ සක්කාය දිට්ඨිය පිළිබඳව ඔබ හොඳට අවබෝධ කරගත්තොත් ඒක උපකාර වෙනවා පින්වතුනි අස්මිමානය කියන එකත් පැහැදිලි කරන්න. අස්මිමානය කියලා කියන්නේ පින්වතුනි රහත් වෙනකොට ප්‍රහාණය වෙන එකක්. අස්මිමානය ප්‍රහාණය වෙන්නේ අවිද්‍යාව සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙනකොට. ඉතින් ඒක ගොඩක් දුර තියෙන එකක්. ප්‍රථමයෙන්ම සක්කාය දිට්ඨිය ප්‍රහාණය කළ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් වුණොත් පින්වතුනි අරතරන් මහා දුක් ගින්නකින් එහෙම නැත්නම් මේ සතර අපායේ තියෙන මහා දුක් ගින්නකින් නිදහස් වෙලා සැනසීමටපත් වෙන්න පුළුවන්. ඒ නිසා අපි ප්‍රධාන වශයෙන් මේ දේශනා තුලින් ප්‍රධාන වශයෙන් ආරමුණු කරන්න පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කළ කෙනෙකු සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් බවට පත් වෙන්න අවශ්‍ය ධම් කරුණු. ඉතින් මේ ධර්ම දේශනාවෙත් මා ඔබට ඊට විස්තරාත්මකව පැහැදිලි කරන්න සතුටුයි සක්කාය දිට්ඨිය කියන කරුණ පිළිබඳව. එහෙමනම් පින්වතුනි මෙය අපි නිවැරදි ආකාරයෙන් වටහා ගමු. පංච උපාදානස්කන්ධය පිළිබඳව ආත්මීය හැඟීම තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. ඒ කියන්නේ පංච උපාදානස්කන්ධය තුල මම මගේ කියලා දෙයක් පවතිනවා කියන හැඟීම තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. මම කියලා ආත්මයක් පවතිනවා. මගේ දේවලුත් පවතිනවා කියන හැඟීම. පින්වතුනි බුදුරජාණන් වහන්සේ මේ කරුණ අපිට විස්තරාත්මකව පැහැදිලි කරේ නැත්නම් කවදාවත් අපිට තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. කොහොමද මේ සක්කාය දිට්ඨිය කියන එක ක්‍රියාත්මක වෙන්නේ කියලා. අප තුල සක්කාය දිට්ඨියක් තියෙනවද කියලාත් අපි දන්නේ නැහැ. ඒ නිසා ඔබ හොඳින් මතක තියාගන්න සෑම විටම බුදුරජාණන් වහන්සේගේ දේශනාව මූලික කරගෙනම මේ ධම් කරුණු අවබෝධ කරගන්න. ඒ හොඳින් මතක තියාගන්න. සෑම විටම පින්වතුනි සිහියේ තියාගන්න බුදුරජාණන් වහන්සේගේ දේශනාවන් ප්‍රමුඛ කරගෙනම බුදුරජාණන් වහන්සේගේ දේශනාවන් මූලික කරගෙනම මේ ධම් පැහැදිලි කර ගැනීම සිද්ධ කරගන්න. පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරා සක්කාය දිට්ඨිය ආකාර 20කින් ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ ආකාර 20 පැහැදිලි කරන්න මම මුලින්ම මේ රූපස්කන්ධය ගන්නම්. පින්වතුනි රූප උපාදානස්කන්ධය කෙරෙහි 4 ආකාරයකින් සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙනවා. වේදනා උපාදානස්කන්ධය කෙරෙහිත් 4 ආකාරයකින්. ඒ වගේම සංඥා සංකාර විඥාන කියන උපාදානස්කන්ධ කෙරෙහිත් 4 ආකාරයකින්. එතකොට එකකට 4 ගානේ 5ට 20යි. අපි මේ ප්‍රථමයෙන්ම රූප උපාදානස්කන්ධය කෙරෙහි කොහොමද මේ දෘෂ්ටිය ක්‍රියාත්මක වෙන්නේ කියන එක බලමු. ඒ අනුසාරයෙන් අනිත් 4 තේරුම් ගන්න පුළුවන්. පින්වතුනි මීට කලින් පවත්වපු දේශනා තුළදී මේ දේශනාවේ මුල් කොටසෙත් පැහැදිලි කරා රූපස්කන්ධය කියලා කිව්වහම එයට අයිති වෙනවා ගොඩක් දේවල්. අපිට මේ පේන්න, ඇහෙන්න, දැනෙන්න තියෙන සියලුම දේවල් රූපස්කන්ධයට තමයි ගන්නේ. යටත් පිළිසෙන් මනසට අරමුණු වෙන දෙයක් තියෙනවා. ඒකත් ධම්ම රූප තමයි. ඒකත් රූපස්කන්ධයට අයිති. පින්වතුනි රූපස්කන්ධය අතරින් කෙනෙකුට ප්‍රධාන වෙන්නේ ප්‍රමුඛව දැනෙන්නේ මේ කාය රූපය. ඒතර රූපස්කන්ධය අතරින් අපි ප්‍රමුඛ කරගත යුත්තේ මේ කය. මොකද ඒක තමයි මේ ගොඩක්ම සමීප කෙනෙකුට.
කය කෙරෙහි තමයි දැඩිව ග්‍රහණය වීම තියෙන්නේ. බාහිරේ තියෙන දෙයකට වඩා මේ ආධ්‍යාත්මික වූ කය තමන්ගේ කය කියලා හිතන දේ කෙරෙහි එක තමයි ගොඩක් බැඳීම් තියෙන්නේ. ඒ නිසා අපි මේ රූපස්කන්ධය ගැන විග්‍රහ කරනකොට කාය රූපය මුල් කරගෙන පැහැදිලි කරගමු. ඒ අනුසාරයෙන් අනිත් කොටස් පැහැදිලි කරගන්න පුළුවන්. මෙතන මේ රූපං අත්තතෝ සමනුපස්සති කියන දහම් පාඨය පැහැදිලි කරන්න මම යොදාගන්නේ මේ ශරීර රූපය. පින්වත්නි මෙතනදී රූපං අත්තතෝ සමනුපස්සති කියන දහම් පාඨය තේරුම් ගමු. මේ ශරීර රූපේ තමයි ආත්මය කියලා හිතෙනවලු. ඒ කියන්නේ මෙතනදී මේ ආත්මයයි රූපයයි දෙක වෙන් කිරීමක් නැහැ. මේ ශරීරයම තමයි ආත්මය. ඒ කියන්නේ මම නැමැති ආත්මය කියන්නේ මෙන්න මේ ශරීරයට. මගේ දේවල් තියෙන්නේ මෙන්න මේ ශරීරයේ. මේ ශරීරයේ මගේ දේවල් තියෙන්නේ. මේ ශරීරය තමයි මම කියලා හිතනවා කියලා කිව්වොත් අන්න ඒක තමයි රූපං අත්තතෝ සමනුපස්සති කියලා කියන්නේ. දැන් මේක ඔබ තුල ක්‍රියාත්මක වෙනවා. එක අවස්ථානුරූපීව මේ වගේ හැඟීමක් මේ කියන හැඟීම ඔබ තුල ක්‍රියාත්මක වෙනවා. කොයි වගේ අවස්ථාවලදීද උදාහරණ ගොඩාක් ගන්නට පුළුවන්. නමුත් එක උදාහරණයකින් මා ඔබට පැහැදිලි කරන්නම්. ඒ අනුසාරයෙන් අනිත් දේවල් ගලප ගන්න. කෙනෙකු ඔබට නිඳා කළොත් මට නිඳා කරා කියලා පින්වතුනි හිතෙන්නේ මේ කය මුල් වෙලා නේද? මේ වගේ හැඩයක් තියෙන මේ වගේ උසමහත මේ වගේ මම මේ වස්ත්‍ර ආභරණ දරාගෙන ඉන්න මට නිඳා කරා කියලා හැඟීමක් එනවා නේද? ඒ හැඟීම එන්නේ පින්වතුනි මේ රූපං අත්තතෝ සමනුපස්සති කියන හැඟීම නිසා. මේ රූපේ තමයි ආත්මය කියලා හැඟෙන නිසා. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා දකින්නකොට මේ කය තමයි මම කියලා හිතෙනවා නේද? එහෙම එකක් ඔබ තුල ක්‍රියාත්මක වෙන විදිහ දකින්න. කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා ඔබ දකින්නකොට මේ ශරීරයේ මම කියලා හැඟීමක් සිවුම්ම ක්‍රියාත්මක වෙනවා. අන්න රූපය තමයි ආත්මය කියලා ක්‍රියාත්මක වෙන අවස්ථාවක්. ඊළඟට පින්වතුනි රූපවන්තං වා අත්තානං. ආත්මය හැදිලා තියෙන්නේ රූපයෙන් කියලා හිතෙනවා. මේ ශරීර රූපය තමයි රූපස්කන්ධය. කෙනෙකුට හිතනවා මේ ආත්මය තමයි රූපයෙන් හැදිලා තියෙන්නේ. රූපවන්තං වා අත්තානං. මේ ඔබ තුල ක්‍රියාත්මක වෙන අවස්ථාවක් මම සිහි කරන්නම්. තමන්ට ගලපලා එක තේරුම් ගන්න උත්සාහ කරන්න. ඔන්න අපිට ඇහෙනවා පෙර ජීවිත තිබ්බා. මේ ජීවිතෙත් තියෙනවා. දැන් ඊට පස්සේ මරණින් මත්තේ තවත් ජීවිත ඉදිරියට ලැබෙනවා කියලා. ඔය දහම් කරුණ ශ්‍රවණය වෙනකොට, ඒ කියන්නේ මේ සසරේ අනාදිමත් සසරේ සත්වයා ගමන් කරනවා. ඒ අනාතරතුර දැන් මේ ජීවිතේ ලැබුවා. මේ ජීවිතයේ මරණයටපත් වුණාට මේ ජීවිතය අවසන් වුණාට පස්සේ ආයෙ ඉපදෙනවා කියලා එකක් අහෙන් ලැබෙනවා. එතකොට කොහොමද ඒක තේරුම් ගන්නෙ? මේ අනාදිමත් කාලයක ඉඳලා ආත්මයක් එනවා. ආත්මය වෙනස් වෙලා නැහැ. හැබැයි ශරීරය වෙනස් වෙලා තියෙනවා කියලා හැඟීමක් එනවා. පෙර ජීවිතේ යම් ස්වභාවයක හිටියා. දැන් මේ ජීවිතේ මනුස්ස ස්වභාවයක්. ඊළඟ ජීවිතේ බොහෝ පින්කම් එහෙම කරොත් දිව්‍ය ස්වභාවයකටපත් වෙනවා කියලා ඔබ හිතනකොට දැනෙන්නේ, හිතට නැගෙන්නේ අර ශරීරය වෙනස් වෙන හැබැයි ආත්මය වෙනස් වෙන්නේ නැහැ කියන හැඟීම. එහෙම හිතෙන නිසා තමයි පින්වතුනි මම සැපවත් කරන්න හොඳට පින්කම් කරන්න ඕන කියලා එමෙ හිතට එන්නේ. ආන්නේක පින්වතුනි සක්කාය දිට්ඨිය. දැන් ඔය පෙර ජීවිත ගැන අනාගතයේ ජීවිත ගැන මෙනෙහි කරන අවස්ථාවේදී ඔන්න ඔය ස්වභාවයට ක්‍රියාත්මක වෙනවා. මේ ශරීරය වෙනස් වෙන හැබැයි ආත්මය වෙනස් වෙන්නේ නැහැ කියන හැඟීම හිතට එනවා. ඔන්න සක්කාය දිට්ඨි ක්‍රියාත්මක කරන ඔන්න සක්කාය දිට්ඨි තමන් තුළ ක්‍රියාත්මක වෙන අවස්ථාවක් මම ප්‍රායෝගිකව පැහැදිලි කරේ. ඊළඟට පින්වත්නි අත්තිනිවා රූපං. ඔන්න තවත් හැඟීමක් තියෙනවා. අත්තිනිවා රූපං සමනුපස්සති. ආත්මය කියලා මහ විශාල බල සම්පන්න දෙයක් තියෙනවා. ඒක ඇතුලේ තමයි මේ ශරීරය තියෙන්නේ. ඒ කියන්නේ ආත්මය විසින් තමයි මේ ශරීරය පාලනය කරන්නේ කියන හැඟීමක් එනවා. ආත්මය කියන එක තමයි ප්‍රධාන වෙන්නේ. ඒක ඇතුලේ තමයි මේ ශරීරය තියෙන්නේ වගේ හැඟීමක්. ආත්මය විසින් පාලනය කරන හැඟීමක් වගේ එකක්. මේකත් අවස්ථාන රූපීව ඔබ තුල ක්‍රියාත්මක වෙනවා. ඒ කොහොමද? සෑම විටම පින්වතුනි මේ අදහසින් ක්‍රියාත්මක වෙනව නෙමෙයි සක්කාය දිට්ඨිය. ඒ අවස්ථාවට අනුකූලව වෙනස් වෙනවා. මේකත් එක ආකාරයක්. දැන් බලන්න ශරීරයේ වයසට යනකොට දුකක් හිතට දැනෙනවා. ඇයි ඇත්තට මේ දුක දැනෙන්නේ? හිතේ තියෙන හැඟීමක් තියෙනවා
මේ ශරීරය පවතින්න ඕන තරුණ විදිහටම. මේ ශරීරයේ චූටි හෝ තුවාලයක් වුණොත් මේක දෝමනස්සයට කාරණාවක්. නිකන් පසුතැවීමක් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? මේ ශරීරය කියන දේ මේ ආකාරයෙන්ම තියෙන්න ඕන. මේ ආත්මයට බැරි වුණානේ මේ ශරීරය පරිස්සම් කරන්න කියන හැඟීම. වයසට යනකොට දුකටපත් වෙනවා. ලෙඩ වෙනකොට දෝමනස්සයටපත් වෙනවා. ශරීරයේ යම් කිසි අයහපත් විදිහේ අකමැති විදිහේ වෙනසක් වෙනකොට දුකටපත් වෙන්නේ ඇයි? මේ ආත්මයේ විසින් ශරීරය පාලනය කරනවා. නමුත් මේ වෙලාවේදී මේක කරගන්න බැරි වුණානේ. මේ ශරීරය පරිස්සම් කරගන්න බැරි වුණානේ. කැමති විදිහට මේක තියාගන්න බැරි වුණානේ කියන හැඟීම එන නිසා. එහෙම හැඟීමක් තියෙන්නේ ඇයි? ආත්මය කියලා එකක් තියෙනවා. ඒක තමයි මේ ශරීරය නඩත්තු කරගෙන යන්නේ. ඉතින් මේක මේ විදිහටම කරගෙන යන්න පුළුවන් වෙන්න ඕන කියන හැඟීමක් හිතේ තියෙන නිසා. ඒ හැඟීම එන්නේ ඇයි? ඒ අත්තිනිවා රූපං ආත්මය කියලා දෙයක් තියෙනවා. ඒක ඇතුලේ තමයි මේ රූපේ තියෙන්නේ කියන හැඟීම. ඒකට අයත් ඒකට යටත්ව තමයි මේ ශරීරයේ තියෙන්නේ කියන හැඟීම තියෙන නිසා. ඒකටත් කියනවා සක්කාය දිට්ඨිය. එතනක් තියෙනනේ ආත්මීය හැඟීමක්. පවත්වන්න පුළුවන් කියන හැඟීමක්. පවතිනවා කියන හැඟීමක්. මම මගේ කියන හැඟීමක් එතන තියෙනවනේ. ඊළඟට පින්වතුනි රූපස්මින් වාත්තානං. ඔන්න තවත් අවස්ථාවක් තියෙනවා සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙනවා. ඒ තමයි මේ රූපය ඇතුලේ ආත්මය තියෙනවා කියන එක. රූපය ඇතුලේ ආත්මය ඉඳලා මේ සියලු දේවල් භුක්ති විඳිනවා. යම් කිසි රූපයක් දැක්කත් ඇහෙන්, යම් කිසි ශබ්දයක් කනෙන් ඇහුවත්, රසයක් දිවෙන් බැලුවත් මේ ඔක්කොම මේ ආත්මය තමයි භුක්ති විඳින්නේ කියන හැඟීම. ඒ කියන්නේ මේ ශරීරය ඇතුලේ ඉඳලා ආත්මයක් මේ ලෝකය භුක්ති විඳිනවා. ශරීරය ඇතුලේ ඉඳලා මේ ආත්මය ශරීරයේ හසුරවනවා, අතපය විහිදුවනවා, ක්‍රියා කරනවා කියන හැඟීම තියෙන. මේක බොහෝ විට Taman තුල හැම අත්දැකීමකදීම ක්‍රියාත්මක වෙන එක්තරා ස්වභාවයක්. මේකත් පින්වතුනි සක්කාය දිට්ඨියට අයිති එකක්. ඒ තුලත් කියවෙන්නේ මොකද්ද? ආත්මීය හැඟීමක්. මම කියලා දෙයක් මේ ශරීරය තුල ක්‍රියාත්මක වෙනවා. මගේ තමයි මේ අත්දැකීම්. ඒ කියන්නේ ශබ්දය අහන්නේ මම, රස බලන්නේ මම, රූප බලන්නේ මම, යම් යම් දේවල් තීරණය කරන්නේ මම, යම් යම් දේවල් ක්‍රියා කරන්නේ මම. ඒ හැම දේ තුලත් මම මගේ කියන හැඟීම තියෙනවා. මම මගේ කියන හැඟීම නිකම්ම තියනවා නෙවෙයි. මම මගේ කියන දෙයක් පවතිනවා කියලා හැඟීමක් තියෙනවා. මෙන්න මේකට තමයි පින්වතුනි මේ පැවැත්ම සහ මම මගේ කියන හැඟීමක් හිතේ තියෙන එක තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. බලන්න එක. ඒකටම කියනවා ආත්ම දෘෂ්ටිය. ආත්මීයයි කියලා කියන්නේ පවතිනවා කියන එක. මොකක්ද පවතින්නේ? මම කියලා දෙයක් පවතිනවා. මම කියලා දෙයක් පවතිනවා නම් මගේ කියලා දෙයක්ත් පවතිනවා. ඒ නිසා තමයි හිතන්නේ මම කියන එකයි මගේ කියන ඒ හැඟීමයි දෙක එකට තියෙන එකක්. මම තියනවා නම් මගේ කියන එකක් තියෙනවා. ඒතර මේ පෘථග්ජනයේ තුල සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? මම කියන හැඟීම ආත්මීයව ක්‍රියාත්මක වෙනවා. ඒකට කියනවා සක්කාය දිට්ඨිය. මම කියලා ආත්මයක් මේ ශරීරය ඇසුරු කරගෙන තියෙනවා කියන හැඟීම. ඒක තමයි මේ කරුණු හතරෙන් පැහැදිලි කරේ. පළවෙනි එක රූපං අත්තතෝ සමනුපස්සති. මේ ශරීරය තම ආත්මය කියලා හිතනවා. රූපවන්තං වාත්තානං ආත්මය කියලා එක හැදිලා තියෙන මේ ශරීරයෙන් කියලා හිතනවා. ඒ අත්දැකීම ටික වෙනස් වෙනවා. ඒ හැඟීම. අත්තිනිවා රූපං මේ ශරීරය පාලනය කරන ප්‍රධාන ආත්මයක් තියෙනවා කියලා හිතනවා. එහෙම නැත්නම් රූපස්මින් වාත්තානං ශරීරය ඇතුලේ ආත්මයේ ඉඳලා ක්‍රියාත්මක වෙනවා කියන හැඟීමක් තියෙනවා. මේ කරුණු හතරෙන්ම පින්වතුනි කුමක්ද හැඟෙන්නේ? මම කියලා ආත්මයක් රූපය ඇසුරු කරගෙන පවතිනවා කියන එක. පින්වතුනි ඒ ආකාරයෙන් රූපස්කන්ධය ඇසුරු කරගෙන සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි පින්වතුනි වේදනාස්කන්ධය ඇසුරු කරගෙන සංඥා සංකාර විඥාන කියන මේ කරුණු හතර ඇසුරු කරගෙන සක්කාය දිට්ඨිය තියෙනවා. ඒ කියන්නේ වේදනං අත්තතෝ සමනුපස්සති වේදනාව කියන එක තමයි ආත්මය. සංඥං අත්තතෝ සමනුපස්සති සංඥාව තමයි ආත්මය. සංකාරය අත්තතෝ සමනුපස්සති සංස්කාරය තමයි ආත්මය. විඥානං අත්තතෝ සමනුපස්සති විඥානය තමයි ආත්මය කියලා හිතෙනවා. අර රූපස්කන්ධයට ක්‍රියාත්මක වුණ හතර ආකාරයෙන්ම වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ වලට ක්‍රියාත්මක වෙනවා. ඒක තේරුම් ගන්න පහසු ක්‍රමයක් මම කියන්නම් පින්වතුනි. ඔබ නාම රූප පිළිබඳව දේශනා කලින් ශ්‍රවණය කරා නම් ඔබට මතක ඇති මම පැහැදිලි කරා. බුදුරජාණන් වහන්සේ කොහොමද දේශනා කරේ
නාම සහ රූප කියන ධර්මතා එකවර හටගෙන එකවර නැති වෙන්නේ. එකකින් අදහස් වෙන්නේ රූපස්කන්ධේ යම් තැනක තියෙනවා නම් යම් රූපස්කන්ධයක් අත්දකින්නවා නම් ඒ රූපස්කන්ධයත් එක්කම වේදනාස්කන්ධයක් තියෙනවා, සංඥාස්කන්ධයක් තියෙනවා, සංස්කාරස්කන්ධයක් තියෙනවා, විඥානස්කන්ධිකුත් තියෙනවා. රූපස්කන්ධයකින් තොරව ඔය වේදනා සංඥා සංකාර විඥාන කියන දේ පවතින්නේ නැහැ. වේදනා සංඥා සංකාර ආදී නාම ධර්මයන් නැතු රූපය පවතින්නේත් නැහැ. යම් පංච උපාදානස්කන්ධ අධ්‍යක්ීමක රූපස්කන්ධයත් නාමස්කන්ධයත් කියන දෙකම එකවර හටගෙන එකවර නැති වෙන්නේ. එහෙමනම් යම් වටහා ගැනීමක් යම් වරදවා වටහා ගැනීමක් රූපස්කන්ධය කෙරෙහි තියනවාද? රූපස්කන්ධය හට ගන්නකොටම හට ගන්න අර වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ ධර්මයෙන් කෙරෙහිත් ඒ වැරදි හැඟීම ඒ විදිහටම හට ගන්නවා එකවරම. ඒ අනුසාරයෙන් තේරුම් ගන්න වේදනා ස්කන්ධය කෙරෙහිත් ඔය හතර ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා. වේදනාව තම ආත්මය, වේදනා ස්කන්ධයෙන් හැදිච්ච ආත්මයක් තියෙනවා. එහෙම නැත්නම් මේ ආත්මය ඇතුලේ තමයි වේදනා ස්කන්ධය තියෙන්නේ. එහෙම නැත්නම් මේ වේදනා ස්කන්ධය ඇතුලේ හිර වෙච්ච ආත්මයක් තියෙනවා කියන හැඟීම තියෙනවා. අර රූපස්කන්ධයේ ක්‍රියාත්මක වන හතර ආකාරයටම වේදනා ස්කන්ධයට ක්‍රියාත්මක වෙනවා. මේ කියන කරුණ ප්‍රායෝගිකව Taman තුලින් අත්දකින්න උත්සාහවත් වෙන්න. මේ කියන කරුණ වටහා ගන්න පහසු වෙන්නේ නැහැ පින්වතුනි. නමුත් අත්දැකීම් වලට ගලපලා Taman ලබන අත්දැකීම් තුලට ගලපලා වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධයන් තුලත් කොහොමද මේ සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙන්නේ කියන එක අවබෝධ කරගන්න බලන්න උත්සාහවත් වෙන්න. ඒ සඳහා බොහෝ උපකාරී වෙනවා ප්‍රථමයෙන්ම අවබෝධ කරගන්න රූපස්කන්ධය කෙරෙහි කොහොමද සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒ අනුසාරයෙන් ඔබට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා කොහොමද වේදනා සංඥා සංකාර විඥාන කියන ඒ ස්කන්ධයන් කෙරෙහි සක්කාය දිට්ඨි ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඉතින් ඊට පහසුවෙන් සරලව ඔබට වැටහෙන්න ඇති කුමක්ද මේ සක්කාය දිට්ඨිය කියන්නේ කියලා. සක්කාය දිට්ඨිය කියන්නේ ආත්ම දෘෂ්ටිය. ආත්මීයයි කියන හැඟීම. ආත්මීයයි කියන්නේ පවතිනවා කියන හැඟීම. ආත්මීය කියන වචනේ තේරුම මොකද්ද? පවතිනවා. ඒ ආකාරයෙන්ම පවතිනවා කියන හැඟීම. කුමක්ද ඒ ආකාරයෙන්ම පවතින ආත්මය? මම කියන ආත්මය. මම කියලා ආත්මයක් පවතිනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පහ ඇසුරෙන් කියන හැඟීමට කියනවා සක්කාය දිට්ඨිය කියලා. හොඳට මතක තියාගන්න මම කියන හැඟීම තියෙනවා නම් එතන මගේ කියන හැඟීමක් තියෙනවා. එහෙනම් මම මගේ කියලා දෙයක් පවතිනවා කියන හැඟීම තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. මේ ශරීරය කියලා කියන්නේ මමය. මේ ශරීරයට අයිති දේවල් මගේ කියලා හිතනවා නම් ඒක සක්කාය දිට්ඨිය. වේදනාව කියන්නේ මමය. වේදනාවට අයිති දේවල් මගේ කියලා හිතනවා නම් ඒක සක්කාය දිට්ඨිය. සංඥා ස්කන්ධය කියන්නේ මම. සංඥා ස්කන්ධයට අයිති හැමදේම මගේ කියලා හිතනවා නම් ඒක සක්කාය දිට්ඨිය. සංස්කාර කියලා කියන්නේ මේ චේතනා මම. චේතනාවට අයිති හැමදේම මගේ. විඥාණය කියලා කියන්නේ විඥාන ස්කන්ධය කියන්නේ මම. විඥාණයට අයිති හැමදේම මගේ කියලා හිතන හැඟීමට කියනවා පින්වතුනි සක්කාය දිට්ඨිය කියලා. ඔය හැඟීම ඔය මම මගේ කියන හැඟීම පෘථග්ජනයේ තුල ක්‍රියාත්මක වෙන්නේ ආත්මීයව. ඒ නිසා ඒකට ආත්ම දෘෂ්ටිය කියනවා සක්කාය දිට්ඨිය කියලා කියනවා. මම ඔබට කලින් සිහි කරා සක්කාය දිට්ඨිය සහ අස්මිමානය කියන දෙකේ වෙනසක් තියෙනවා. සක්කාය දිට්ඨිය සහ අස්මිමානය කියන වචන දෙක. මම කියන හැඟීම අස්මිමානය විදිහට ක්‍රියාත්මක වෙනවා. සක්කාය දිට්ඨිය විදිහට ක්‍රියාත්මක වෙනවා. පෘථග්ජනයේ තුල මම කියන හැඟීම ක්‍රියාත්මක වෙන්නේ ආත්ම දෘෂ්ටි විදිහට. මම කියලා ආත්මයක් තියෙනවා කියන එක. ඒකට කියනවා සක්කාය දිට්ඨිය. හැබැයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරපු සෝතාපන්න සකුද්දාගාම අනාගාමී කියන ආර්ය උතුමන් තුල ක්‍රියාත්මක වෙන්නේ මම කියන හැඟීම අස්මිමානයේ විදිහට. මොකක්ද ඒකේ වෙනස? සක්කාය දිට්ඨිය දැන් ඔබට පැහැදිලි. ආත්මීය හැඟීම. අස්මිමානය කියලා කියන්නේ පින්වතුනි මන ගැනීම කියන එක. මන ගැනීම කියන එක. මනිනවා. ඒ කියන්නේ සාපේක්ෂව බලනවා කියන එක. වෙන කෙනෙකුගේ අතක් සහ තමන්ගේ අත කවදාවත් පැටලෙන්නේ නැහෙනි. මේ ළඟ ඉන්න කෙනෙකුගේ අත සහ මේ මගේ අත කියලා වෙන් කරලා අඳුර ගන්නවා. බාහිර පරිසරයේ තියෙන දේවල් වලට සාපේක්ෂව තමන්ගේ ශරීරය වෙන් කරලා අඳුර ගන්නවනේ. අන්නේ වෙන් කිරීමට සංසන්දනය කිරීම සසඳීම කියන දෙක පින්වතුනි අස්මිමානය. අත් වශයෙන්ම ගත්තොත් මේ ශාරීරිය කියලා කියන්නේ පඨවි ස්වභාවයක්.
බාහිර පරිසරයේ තියෙන පටවි ස්වභාවයත් මේ ශරීරයේ තියෙන පටවි ස්වභාවයත් සත්‍ය වශයෙන්ම වෙනසක් නැහෙනි. ඒක පටවි ස්වභාවයෙන් එකයි. හැබැයි අස්මිමානයේ මුල් වෙලා බාහිර පරිසරයේ තියෙන දේවල් වලට අපි ඇඳ පුටු මේස ගහකොළ කියලා වෙන් කරලා හඳුනනවා. ශරීරයි අයිති දේවල් වලට කෙස් ලොම් නියදත් මේවා මගේ කියලා අපි වෙනම වෙන් කරලා හඳුනගන්නවා. ආන්න ඒකට කියනවා අස්මිමානය. ඊට සරලව විග්‍රහ කරොත් ඔය ආකාරයෙන් තමයි තේරුම් ගන්න පුළුවන්. සක්කාය දිට්ඨිය පිළිබඳව හොඳට තේරුම් අරගත්ත කෙනාට තමන් තුළ අස්මිමානය ක්‍රියාත්මක වෙන විදිහට තේරුම් ගන්න පුළුවන් වෙනවා. සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරාට පස්සේ ඒ කෙනා තුළ මේ ලෝකයේ තියෙන දේවල් මේ ආකාරයෙන්ම පවතිනවායි කියලා හැඟීමක් නැහැ. මේ ශරීරය කියන්නේත් මේ ආකාරයෙන්ම පවතින දෙයක් නේද කියලා හැඟීමක් නැහැ. ඒ හැඟීම සිතුවිලි තුල නැහැ. ඒ පහළ වෙන සිතුවිලි තුල ඒ හැඟීම නැහැ. ආත්මයක් කියලා හැඟීමක් නැහැ. අනාත්මයි කියන හැඟීම තියෙනවා. ආත්මීය හැඟීම වෙනුවට අනාත්මයි කියන හැඟීම තියෙනවා. මේ ලෝකේ තියෙන හැමදේම හටගෙන නැති වෙලා යන දේවල්. හේතු නිසා හටගන්නවා. හටගන්න දේ පෙර තිබිච්ච නැති දෙයක්. පෙර තිබිච්ච නැති දෙයක් හටගන්නවා යම් හේතු එකතු වෙලා. ඒ හේතු නැති වෙනකොට හටගත් දේ නැත්තටම නැති වෙලා යනවා. මේ තුල පැවැත්මක් නැහැ කියන හැඟීම හිතේ තියෙනවා අර සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙච්ච කෙනාට. හැබැයි අර අස්විමානෙ ඉතුරු වෙනවා. රහත් වෙනකම්. යම් දේවල් සංසන්දනය කරලා තේරුම් ගන්න එක. ඇඳ පුටු මේස කියලා ඒවට වටිනාකමක් දෙන එක. මේ ශරීරය කියලා මේ ශරීරෙ වෙනම වටිනාකමක් දෙන එක. ඒ ස්වභාවය අර පටවි ස්වභාවයෙන්ම දකින්න නැතුව වායෝ ස්වභාවයෙන් විතරක් දකින්න නැති ඒ හැඟීමට කියනවා අස්මිමානය කියලා. නමුත් අස්මිමානය සම්පූර්ණයෙන් ප්‍රහාණය කරපු රහතන් වහන්සේගේ ස්වභාවය ඊට වඩා සම්පූර්ණම වෙනස්. පින්වතුනි මේ දේශනාවෙන් මා ඔබට පැහැදිලි කරන්න උත්සාහවත් උනේ සක්කාය දිට්ඨිය කියන්නේ කුමක්ද? සක්කාය දිට්ඨිය ඔබ තුළ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? ඒක කොහොමද දකින්නේ කියන මෙන්න මේ දහම් කරුණ. ඉතින් මේ දේශනාව හොඳින් ශ්‍රවණය කරලා ඔබ තුලින් දකින්න සක්කාය දිට්ඨිය ක්‍රියාත්මක වෙන ආකාරය. ඒ ඔබට උපකාරයක් වේවි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කිරීම සඳහා. ඒ සඳහා මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.